හැලෝ හැමෝටම ඉතින් ඔයාලව අදත් සාදරයෙන් පිළිගන්නවා JNSL YouTube channel එකට. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ ගණන් අඩු රුපියල් 31000කට විතර හදාගන්න සුපිරි PC එකක්. මේක ඉතින් GTA V උනත් අවුලක් නැතුව ප්ලේ කරන්න පුළුවන්. ගාණෙන් අඩු වුණාට use parts දාලා හදන හින්දා තමයි ගාණෙන් අඩු. ඉතින් අපි බලමු මොකක්ද අරන් තියෙන PC එක කියලා. ඉතින් i5 එකක් හදන්න යන්නේ Neo V කියන shop එකෙන් අද ගෙනල්ලා තියෙන්නේ මේ parts ටික. බලමු ප්‍රොසෙසර් එක මොකක්ද කියලා. ඉතින් ප්‍රොසෙසර් එක ඔයාලට පේනවා ඇති Core i5 second gen ප්‍රොසෙසර් එකක්. ඔයාලට මේකට 6 month warranty හම්බෙනවා. මේකේ ගාණ රුපියල් 5000ක් කිව්වොත් හරි 4950ක් කියලා තමයි මේ වෙබ්සයිට් එකේ තියෙන්නේ. සමහර තැන් වල නම් ගණන් වැඩි. මේක මම දැකලා තියෙනවා 5000 ගණන් වලට තියෙනවා. මෙතන 4950යි කියලා තමයි මේ shop එකේ කියන්නේ දාලා තියෙනවා. ඉතින් parts නම් හොඳ නරක ගැන මන් දන්නේ ඒවා ඔයා පොඩ්ඩක් ඔයාලා බලන්න ඕනි. ඉතින් මේක Core i5 second gen processor එකක්. cores 4ක් තියෙනවා මේ processor එකේ. threads 4ක් තියෙනවා. system cache එකක් තියෙනවා. ඉතින් මේක සුපිරිම අපේ වැඩේට processor එක විදියට පාවිච්චි කරන්න සුපිරිම එකක් තමයි දෙකත් i5 second gen කියන්නේ. පරණ වුණාට තාමත් අලුත් game වලට සුපිරියටම වැඩ කරන processor එකක් තමයි Core i5 second generation එකේ processor එක. first gen එක නම් ඇත්තටම වැඩක් නෑ. මං ඒකත් ඉතින් හොඳයි. ඒකේ cores දෙකයි එහෙම ටිකක් තියෙන්නේ. මේක ගොඩක් හොඳයි. ඉතින් ඔයාලට මේක අපි බලමු මේකට motherboard එක මොකක්ද ගත්තේ කියලා. හරි මේක තමයි motherboard එක. ඉතින් H61 motherboard එක DDR3 second gen motherboard එක. මේ අපිට second gen processor එකක් ගත්ත ඉඳ second gen motherboard එකක් ගත්තා. ඉතින් H61 motherboard එක රුපියල් 4500 මේ වෙබ්සයිට් එකේ දාලා තියෙන්නේ. වෙන තැන් වල ගණන් වැඩි වෙන්න පුළුවන්. ඒත් ඉතින් ලොකු ගණනක් වැඩි වෙන්නේ නැහැ. වැඩි වුණත් වෙන part shop වල ඉතින් පොඩ්ඩක් වගේ තමයි වැඩි වෙනවා ඇති. මේකේ තියෙනවා RAM slots දෙකක් තියෙනවා මේ motherboard එකේ. මේක second gen motherboard එකක්. second gen processor ඔක්කොම වැඩ කරනවා. i3 second gen ඒ ඔක්කොම වැඩ කරනවා. මෙන්න මේ motherboard එක තමයි ගන්න තියෙන හොඳ එක. ඉතින් මේක use කරපු ඒවා හින්දා තමයි මේ ගණන් යන්නේ. ඉතින් මේවා දැන් brand new හොයාගන්න ඇති සමහර විට. මම දන්නේ ඒක ගැන. බලමු ඊළඟට මොකද්ද මම හිතන්නේ මම VG එක දන්නේ RAM එක VG එක. ඉතින් මේක තමයි ගත්තු VG එක. ගණන් අඩුම හොඳම VG එක මේක තමයි මට කියන්න පුළුවන් ගණන් අඩුම හොඳම VG එක මේක කියලා. ඒ කියන්නේ හොඳ VGS තියෙනවා ගණන් අඩු එකක් මේක. ගොඩක් 10000ට අඩුවෙන් ගත්ත හැකි. මේකේ 8900යි මෙන්න මේ VG එක වෙන්නේ. සමහර තැන්වල 12000ට එමත් මේ VG එක තියෙනවා. මේක සුපිරි VG එකක් 10000 ගණන් වලට ඒ වගේ ගණන් වලට මේ VG එක විකිනෙනවා කඩවල. එච්චරටම තාමත් 2020ත් මේක හොඳට මේ powerful VG මේක 2020ටත් සාමාන්‍ය පොඩ්ඩක් විතර ගැලපෙනවා. මේක ඉතින් ඕනේ ගේම් එකක් වගේ ගැහුවේ හැකි. ඕනෙම ගේම් එකක් කියන්නේ GTA V වගේ හයි දාලා වගේ ගැහුවේ හැකි. Far Cry 5 එකත් high medium ගාලා Far Cry 4 වගේ ඒවා high ultra ඒවා දාලා ගැහුවේ හැකි මේකේ. මේකටත් 6 month warranty එකක් දෙනවා. 8900යි වෙන්නේ. 8900යි කියන්නේ මේක 9000ක් වගේ තමයි වෙන්නේ මේ VG එක. මේක තමයි දෙකත් VG එක සුපිරිම VG එකක්. GTX 660 කියන 2GB VG එක මේක 2GB 8900ට සුපිරි මේ VG එක. මේ ගාන හැටියට මේ VG එක හොඳයි. මෙතන නම් ගාන අඩුයි. ඉතින් සමහර කඩවල ගාන වැඩි මම දැකලා තිනවා 12000ට එම ගණන් වලටත් මේ VG එක තියෙනවා. ඔයාලා හොයලා බලලා හොඳ මේකක් ගන්න. ගණන් අඩුවට හොඳ පාර්ට් තියෙන තැනකින් ගන්න. බලමු ඊළඟට RAM එක වෙන්න ඕනේ. හරි RAM එක තමයි ඊළඟට අරන් තියෙන්නේ. RAM එක 8GB එකක්ම දැම්මා DDR3 5900යි වෙන්නේ. මේකට 6 month warranty දෙනවා. මේකත් පාවිච්චි කරපු RAM එකක්. 8GB RAM එකක් නැතුව බෑ දැන් කොහොමත් ගේම් එකක්වත් ගහ ගන්න බෑ 4GB වගේ තිබිලා. 8GB RAM එකක් ඕනෙමයි අනිවාර්යෙන්. දැන් ගේම් එහෙම ගහන්න ඉතින් මදි නැත්තම් ගේමින් කරන කෙනෙක්ට වගේ 8GB නැත්තම් මදි. ඉතින් 8GB එකක් ගහගන්න එක කෝකටත් හොඳ හින්දා 5900 වෙන්නේ 8GB එකක්ම ගැහුවා. මේක සුපිරි ඔයාලට බජට් එකට හදන කෙනෙක්ට 8GB ගහගන්න පුළුවන්. බලමු අනිත් මොකක්ද අරන් තියෙන්නේ කියලා. ඉතින් හાર્ඩ් එක
320GB hard එකක් ගත්තේ 1750යි. ඒකට 6 month warranty ඒවා ටික ඔක්කොම 6 month warranty තමයි මේ අදගත් වෙබ්සයිට් එකේ දෙන්නේ. 320GB එකක් ගත්තේ ඉතින් ගාන අඩුවෙන් හදන්න ඕනේ හින්දා ඔයාලට මේක මදි වගේ නම් 1TB හරි 500GB වගේ එකක් දාගන්න. ඒක ප්‍රශ්නයක් නෑ. ඔයාලට ගාන වැඩි වෙනවා හැබැයි. අපි බලමු ඊළඟට මොකද්ද කේසින් එක නෙමෙයි මොකද්ද power supply එක තමයි ඊළඟට ගත්තේ. 500 watt gaming power supply එකක් 1500ක් විතර තමයි වෙන්නේ. 6 pin power supply එකක්. හොඳ power supply එකක් දාන්න නැත්නම් අපේ system එකට power එක මදි වෙන හින්දා ටිකක් හොඳ system එකක් ඇදුවා GTX 660 card එකක් එහෙම දාලා. ඒකින්ද ටිකක් හොඳ power supply එකක් බලලා ගන්න. gaming power supply එකක් සමහර ඒ වගේ 500 watt කියලා තිබ්බට watt 400 දෙන්නේ. අන්න එහෙම ඒවා තියෙනවා. ඉතින් ඒවා බලලා ගන්න. හොඳ branded එකක්. ඉතින් ඔහොම තමයි අද වීඩියෝ එක ඉවර කරන්නේ. ඉතින් මේක මේ build එක PC එකක් තියෙන කෙනෙක්ට අප්ග්‍රේඩ් එකකට යන්න සුපිරි. පරණ PC එකක් තියෙන කෙනෙක්ට මෙන්න මේ මදර්බෝඩ් එකයි processor එකයි VGA එකයි RAM එකයි දාගෙන අප්ග්‍රේඩ් එකක් කරගන්න පුළුවන් මේකත් දාගෙන මේ power supply එක. ඉතින් hard එකේම කලින් PC එකක් තියෙනවා නම් ඒකේ තියෙනවනේ. අලුතෙන්ම හදනවා නම් අලුතෙන් hard එකක් දාලා තව DVD writer එකක් දාගත්තොත් 1500ක ඔය DVD writer එකක්. ඊට පස්සේ stock cool එකක් 400ක් එහෙම ගණක් ඔය තමයි එන්නේ. කේසින් එකක් normal එකක් දාගන්න පුළුවන්. ඔයාට රුපියල් 1500කට 2000ක් වෙද්දී ඒවා ඔක්කොම තියෙනවා නම් කලින් PC එකක් අප්ඩේට් එකකට යන්න power supply එකයි RAM එකයි VGA එකයි motherboard එකයි processor එකයි. ඔයාට මීට වඩා හොඳ ඒවා තියෙනවා නම් ඉතින් අප්ඩේට් ගන්න ඕනේ නැහැ නේ. ඉතින් මෙච්චර හොඳ නැති PC ගන්නන් තියෙන්නේ. මේ අප්ඩේට් එක හොඳයි ගොඩාක්. ඉතින් මේ වීඩියෝ එකට ඔයාලා කැමතිලා ලයික් එකක් දාන්න. ඉතින් එහෙනම් මාව subscribe කරලා තියාගන්න. තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.